සුවදවසක් කියලා පිළිගන්නවා ද Grapho YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයගොල්ලෝ හැම දිනෙකම. ඉතින් අද අපි කතා කරන්න ලෑස්ති තියෙන්නේ fill object එක ගැන. ඒ කොහොමද අපේ ෆොටෝ වල තියෙන යම් කිසි object එකකට අදාළ නැති object එකක් කොහොමද කිසිම ප්‍රශ්නයක් නැතුව ෆොටෝ එක තුල damage වෙන්නේ නැතුව කොහොමද අපි remove කරගන්නේ කියලා කතා කරගන්න. ඉතින් මම ඊට කලින් වීඩියෝ එකක් කරා how to remove watermarks in Photoshop කියලා. ඉතින් මේ ටියුටෝරියල් එකේදී ඔයගොල්ලන්ට අදාළ විදිහට එන්නේ ෆොටෝ එකේ යම් කිසි damage වෙනවා. ඉතින් මෙතනදී හැම තැනකම හරියන්නේ නැහැ. ඉතින් මේක හැම තැනකම හරියන්න Adobe ඕනම version එකෙන් කිසිම ප්‍රශ්නයක් නැතුව කරගන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි අද අපි කතා කරන්න ලෑස්තිනේ. තමයි Adobe Photoshop තුල default එන මම දන්න විදිහට හැම version එක. Wait a minute. Who are you? වගේ දෙනවා fill object කියලා එකක්. ඉතින් අපි මේක use කරලා clicks දෙක තුනකින් කොහොමද object එක remove කරගන්නේ කියලා තමයි අද අපි කතා කරන්න ලෑස්තිනේ. ඉතින් වැඩි ලක් ගන්නේ නැතුව යමු අද වීඩියෝ එකට. All I need are some better days. Cause all I want, and I pray, I believe in the better days. I'm kinda stuck between a rock and a hard place. Do I work hard or live in my... සුපුරුදු පරිදි අද වීඩියෝ එකක් කරන මම AD වික්‍රමනායක. right මම මේ විදිහට Photoshop software එක open කරගෙන තියෙන ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ඇති. right මම මෙතනදී කරන්නේ ඉස්සෙල්ලා මේ විදිහට images දෙකක් open කරගෙන දෙන ඔයගොල්ලෝ පේනවා ඇති. right එතනදී මම මේ විදිහට photo එකට එතන click කරලා control එකත් එක්ක J press කරලා copy එකක් කරගන්න. copy එක select කරලා ඔන්න බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ laser tool එක මෙන්න laser tool එක press කරලා මම මේ විදිහට මේක වටේට selection එකක් cut කරගන්නවා මේ විදිහට. right selection එක cut කළාම මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ ඊපස්සේ කොහොමද Photoshop software එකේ මෙන්න මේ පාරක බලා ගන්න පුළුවන්. select කරලා select වලට ආවන් පස්සේ මේ විදිහට modify කියලා option එකක් තියෙනවා. body වල expand කියන option එක කොහොමද බලා ගන්න පුළුවන් ඇති. මෙතන expand කියන එක ඉස්සරහ press කරන්න. ඉස්සරහ press කරන පස්සේ මේ විදිහට expand section තියලා වෙනම window එකක් open වෙනවා. ඊට පස්සේ මෙතන expand by pixel කීයද කියලා දා ගන්න ඕනේ. මම දැන් 5ක් විතර දීලා මේ window එක okay කරගන්නවා. alright ඊට පස්සේ අපි selection එක තිබ්බට වඩා යම් කිසි ප්‍රමාණයක් ලොකු වෙනවා. right ඊට පස්සේ ගන්න තියෙන කොන බලා ගන්න පුළුවන් මෙතන file වලට මේ පැත්තේ edit කරලා edit වලට ගියන් පස්සේ ඕන බලා ගන්න පුළුවන් මෙන්න මෙතන fill කියලා එකක් මෙතන shift එකත් එක්ක keyboard එකේ F5 කී එක දුන්නාම fill object එක ගන්න පුළුවන්. මම විදිහට fill කියන එකට එකතර press කරනවා. ඊට පස්සේ මේ විදිහට fill කියලා වෙනම panel එක open කරනකොට පේනවා ඇති. right මෙතන බලන්න පුළුවන් content කියලා contents වල content area දාගන්න. ඒ වගේම color adaptation දීලා තියාගන්න. එතකොට blending එක mood එක දීලා තියාගන්න. blending mode එක normal. එතකොට opacity එක 100ට 100ක් දීලා තියාගන්න. right ඊට පස්සේ මෙතන මේක තියෙන්නේ. ඊට පස්සේ මේක okay කරගන්න. okay කරගන්න පස්සේ මේ විදිහට body process එකක් කරනවා ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. process කියලා ඉල්ල fill එක process වෙනවා. මේක ටිකක් කළා යනකම් ඉන්න ඕනේ. right ඊට පස්සේ පේනවා ඉතින් අපේ select මෙතන තිබ්බ ෆොටෝ එක දැන් මෙතන පේන්නේ නැහැ. ඊට පස්සේ මම මේ selection එක අයින් කරන keyboard එකේ control එකත් එක්ක D press කරනවා. D press කරන් පස්සේ අපිට අපේ මෙන්න මේ ෆොටෝ එක මෙතන තිබ්බ මේක බලා ගන්න ලැබෙන්නේ නැහැ මේ විදිහට. right ඊට පස්සේ මම මේ විදිහට තවත් ෆොටෝ එකක් open කරලා තියෙනවා ඔයාලට පේනවා ඉතින් මේකත් මම ඒ විදිහටම තමයි කරන්නේ. මේ විදිහට laser tool මේක control එකට J press කරලා copy එකක් අරගෙන ඒක උඩ click කරලා laser tool එකට select කරලා ඒකට ගන්න තියෙන L අකුර press කරන්න. ඊට පස්සේ මේ විදිහට මේ dot එකම රතු පාට ඔක්කොම selection එකක් cut කරගන්නවා මම මේ විදිහට laser tool එක use කරලා. alright මේ විදිහට selection එකක් කළා මම යනවා කලින් වගේම select වලට ගිහලා modify ගිහලා මෙතන expand කියන එකට ආපහු press කරනවා. ඊට පස්සේ මෙතන pixel 5 දීලා okay කරගන්නවා. right okay කරගෙන ඊට පස්සේ ආපහු මම එන edit වලට ඇවිල්ලා fill දෙනවා. නැත්නම් shift එකත් එක්ක F5 කී එක දෙනවා මේ විදිහට. ඊට පස්සේ ඔයාලා බලන්න පුළුවන් මේ විදිහට option එක fill option එක ආවා. මෙතන contents කියන එකත් ඒ විදිහටම ඒ settings ටිකම තියෙන්නේ. මේකත් okay කරගන්න. ඊට පස්සේ ඒකත් මේ විදිහට process එකක් කරනවා. ඔයාලා බලා ගන්න පුළුවන් චූටි process එක. මේක කරන ටිකක් කළා අපිට ඉන්න වෙනවා. right බලන්න බලන්න ඔයගලන්ට අපේ මේ Deadpool ගේ මේක නැහැ බලාගන්න මෙතන control එකත් එක D press කරලා අපි selection එක අයින් කරගමු.
ඊට පස්සේ මෙතන මම ගත්තේ මෙන්න මේ ඩෙඩ්පූල් ගේ ඉමේජ් එක. මෙතන අපි ඩෙඩ්පූල් කැරක්ටර් එකයි වටේ තියෙන මේ බ්ලඩ් කැලන් ටික වගේ ටික නැහැ මෙතන පේන ඇති. ඒ ඔක්කොම අපි මෙතන fill object එක use කරලා අයින් කරා. අපි කලින් කතා කරේ මෙන්න මේ කලින් ටියුටෝරියල් එකේ මෙන්න මේ spot healing brush tool එක මෙන්න මේක use කරලා තමයි අපි කලින් remove කරේ. ඉතින් එතෙන්දී පොඩි ප්‍රශ්න එනවා අපිට හරියට වැඩේ කරගන්න වෙන්නේ නැහැ. නිසා තමයි මේක සුපිරියට හරියට කරගන්න පුළුවන් වීඩියෝ ක්‍රමයක් තමයි අපේ fill object එක. fill object එකෙන් අපිට කිසිම කචල්ල ගන්න නැතුව වැඩේ කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ඉතින් මම හිතනවා කොහොමද දැන් fill object use කරලා ඔයාලා අදාළ නැති object එකක් ඔයාගේ ෆොටෝ එකේ තියෙන object එකක් කොහොමද remove කරගන්නේ කියලා දන්නේ නැති කියලා. ඉතින් මම මීට කලින් උත් කතා කරා කොහොමද spot healing brush tool එක ගැන use කරලා කොහොමද අපි watermark වගේ දේවල් remove කරන්නේ කියලා. ඉතින් ඒක බලන්න නැත්නම් දැන් උඩ වැටෙන කාඩ් එක ගන්න පල්ලා description එකේ link එක දාලා තියෙනවා. ඔයගොල්ලෝ ගිහලා ඒ වීඩියෝ follow කරලා බලන්න පුළුවන්. ඒ වගේම අපිට මොකක් හරි මෙතන ප්‍රශ්නයක් આવොත් comment section එකේ විවෘතව ඔයගොල්ලන්ට පුළුවන් ඒ දාන්න. ඒ වගේම අපේ Telegram community එකයි Discord server එකට join වෙන්න නැත්නම් දැන්ම හරි පල්ලා description එකේ link එක ඒකට දාලා join වෙන්න. ඒකෙන්දිත් අපි ගොඩක් දේවල් කතා කරනවා, ගොඩක් updates දෙනවා. තාම නම් Discord community එක ඇත්තට active නැහැ, members ටිකයි ඉන්නේ. ඉතින් ඔයගොල්ලොත් ඒකට ටක් ගාලා join වෙන්න. ඒකේ ගොඩක් දේවල් හදාගන්න තියෙන ඉස්සරහට. ඉතින් ඒවල හදාගෙන අපිට ඔයගොල්ලන්ට පුළුවන් මාත් එක්ක voice chat කරන්න එමුනොත් ඉස්සරහට අදාළ ප්‍රශ්න දේවල් කතා කරන්න. මම දැන් මීට කලින් වීඩියෝ එකක් කරා කොහොමද lag fix කරන්න කියලා. ඒක ගොඩක් වැදගත් වෙයි හැමෝටම. මොකද Photoshop use කරනකොටත් lag fix කරන ක්‍රමයක් ඒක. Photoshop Premiere ඒවෙන් lag fix කරගන්න පුළුවන් ඒ ක්‍රමය use කළා. ඉතින් ඒකත් බලන්න නැත්නම් ඒකත් බලන්න කියලා ආරාධනා කරන ගමන්ම ආදිට කරනවා අනිවාර්යයෙන්ම like එකක් දාන්න. ඒ වගේම ආලුන්ට බලන්න වීඩියෝ එක share කරන්න. ඉතින් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දාම් පාදිනවත පොඩ subscribe button එක press කරලා ඊට පැත්තේ bell notification එකත් අනිවාර්යයෙන්ම all press කරලා තියාගන්න. ඒ මොනත් අපි වීඩියෝ එකක් දාපු සැනින්ම ඔයාලට notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. එහෙනම් මම ආදර sign out කරනවා. ඔයගොල්ලෝ හැම දිනෙකටම සුබ දවසක්.